මේ ඉංග්‍රීසි වචන 10 ඔයා මීට කලින් දැකලා තියෙනවද? අනිවාර්යයෙන්ම මේ වචන 10 දැකලා ඇති. small, back, our, where, just, than, both, last, even, early. ඔයා විශ්වාස කළාද ඔයාට ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍යම වචන ලිස්ට් එකේ මේ 10 මුලින්ම තියෙනවා කියලා. ඉතින් මේ 10 දැනගත්තට වැඩක් නැහැ. මේ 10 ඉංග්‍රීසි කතා කරන්න පාවිච්චි කරන්නේ කොහොමද කියලා ඔයා දන්නේ නැත්නම්. ඉතින් අද මම ටිකක් වෙනස් වීඩියෝ එකක් අරගෙන ආවේ මේ වචන 10 යොදාගෙන ඔයාට හදන්න පුළුවන් සරලම වාක්‍ය 5 බගින් වාක්‍ය 50ක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් try කරන්න මේ වීඩියෝ එක අවසාන වෙනකොට මේ වචන 10 මතක තියාගන්න. වීඩියෝ එකේ අන්තිමේදී මම ඔයාලට පොඩි අභියෝගයක් ලබා දෙනවා. ඔයාට පුළුවන් නම් මේ වචන 10 මතක තියාගෙන ඉන්න. අපි බලමු වීඩියෝ එකේ අවසානයේදී ඔයාට මොකක්ද කරන්න ලැබෙන්නේ කියලා. අපි එහෙනම් දැන් යමු මේ වචන 10 ඉගෙන ගන්න ස්පෝකන් ඉංග්‍රීසි වලදී කොහොමද පාවිච්චි වෙන්නේ කියලා. Number 1 small කියන්නේ දෙයක් කුඩා බව පෙන්වීමට මම සිංහල තේරුමක් දාලා තියෙනවා. බෑ ඔය සිංහල තේරුම අතහැරලා දාන්න. එහෙම නැත්නම් මේක මතක තියාගන්න බැරි වෙනවා. small කියන්නේ දෙයක් කුඩායි කියලා පෙන්වන්න පාවිච්චි කරන වචනයක්. ඉතින් උදාහරණ බලමු. It's too small. ඒක ගොඩාක් පොඩි. හිතන්නකෝ ඔයාලට මොකක් හරි අවශ්‍ය දෙයක් තියෙනවා. ඒක ගොඩාක් පොඩි. It's too small. too කියන්නේ ගොඩාක් කියන එක. This is a small book. මේක පොඩි පොතක්. This is a small book. That house is very small. ඒ ගෙදර නම් ගොඩාක් පොඩි. අපි කැමති නෑ ඒ ගෙදර ඉන්න. That house is very small. My son is small for his age. සමහර ළමයි ඉන්නවා වයසට වඩා ගොඩක් පොඩි. ඉතින් එහෙම ඉංග්‍රීසි වලින් කියන්නේ කොහමද? My son is small for his age. That desk is too small for me. ඒ ඩෙස්ක් එක නම් ගොඩාක් පොඩි මට. ඔයාට ඕන ටිකක් ලොකු ඩෙස්ක් එකක් නම් මේක ගොඩාක් පොඩි කියන්න. That desk is too small for me කියලා කියන්න පුළුවන්. Number 2 back කියන්නේ නැවත වතාවක්. නැත්නම් පිටිපස්සට අපි කියනවා back කියලා. අපි බලමු උදාහරණ ටික. I'll be back soon. මං ඉක්මනින් ආපහු වෙන්නම්. ආපහු කියන්න back පාවිච්චි වෙලා තියෙනවා. I'll be back soon. I'll be back at 6. මම 6ට ආපහු වෙන්නම්. ඔයාට ඕනම් වෙලාවක් දාගන්න පුළුවන්. I'll be back at 6. My back is still hurts. මගේ පිටිපස්ස තාම රිදෙනවා. හිතන්න කොන්ද රිදෙනවා කියලා. My back still hurts. තාමත් රිදෙනවා. Go back to your seat. ටීචර් මෙහෙම ඔයාලට අනිවාර්යයෙන්ම කියලා දී ඉස්කෝලේ යන කාලෙදී ආපහු ඔයාගේ පුටුවට යන්න. Go back to your seat. When will you be back? ඔයා කවද්ද ආපහු වෙන්නේ? When will you be back? Number 3 අව කියන්නේ අපේ කියන එක. යමක් අපිට අයිති බව පෙන්වන්න තමයි අපි අව කියන වචනය පාවිච්චි කරන්නේ. That's our house. ඒ තියෙන්නේ අපේ ගෙදර, අපිට අයිති ගෙදර. We will do our best. අපි අපිට පුළුවන් උපරිම දේ කරන්නම්. We will do our best. Welcome to our home. අපේ ගෙදරට සාදරයෙන් පිළිගන්නවා. Welcome to our home. Let's clean our room. අපි අපේ කාමරය සුද්ධ කරගමු. Let's clean our room. He accepted our offer. ඔහු පිළිගත්ත අපේ යෝජනාව. He accepted our offer. Number 4 where කියන්නේ කොහෙද ගියේ, මොන ස්ථානයේද කියන්න පාවිච්චි කරන පදය. where කියන්නේ සරලවම කොහෙද කියන එක. where are we? අපි ඉන්නේ කොහෙද? where are we? where's කසුන් කොහෙද? where's කසුන්? where did you go? ඔයා කොහෙද ගිහිල්ලා හිටියේ? where did you go? where is my book? මගේ පොත කොහෙද? where is my book? where is the pain? කොහෙද වේදනාවක් තියෙන්නේ? හිතන්නකෝ ඔයාගේ බොඩි එකේ වේදනාවක් තියෙනවා. ඔයා ડોක්ටර් කෙනෙක් ගාවට ගිහිල්ලා කියනවා මට වේදනාවක් තියෙනවා කියලා. එයා අහනවා කොහෙද රිදෙන්නේ? කොහෙද වේදනාවක් තියෙන්නේ? where is the pain? Number 5 just කියන වචනය අහලා තියෙනව නේද?
just කියන එකේ තේරුම තමයි යන්තම්. ඒ වගේ මේ දැන් මම මේ වැඩේ කළා නම් just කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. He just arrived. ඔහු පැමිණියා විතරයි. He just arrived. ඔහු ආව විතරයි. I'm just looking. මම මේ නිකම් බලනවා. I'm just looking. The train just left. දුම්රිය එහෙම නැත්නම් කෝච්චිය දැන් ගියා පිටත් වුණා විතරයි. The train just left. I have just eaten lunch. මම දවල් කෑම කෑවා විතරයි. I have just eaten lunch. Give me just a little. මට පොඩ්ඩක් දෙන්න. Give me just a little. Number 6. Than කියන පදේ පාවිච්චි කරන්නේ වඩාත් හොඳයි, මේකට වඩා හොඳයි. ඒ වගේම සංසන්දනාත්මක දේවල් කියන්න තමයි than පාවිච්චි කරන්නේ. බලන්න උදාහරණ වලින් I'm taller than you. මං ඔයාට වඩා උසයි. I'm taller than you. She's older than him. ඇය ඔහුට වඩා වැඩිමල්. She's older than him. Better late than never. මේක ඉඩියම් එකක්. පරක්කු වෙලා එන එක හොඳයි කවදාවත්වත් එන්නේ නැතුව ඉන්නවට වැඩිය. Better late than never. He's stronger than you. ඔහු ඔයාට වඩා ශක්තිමත්. He's stronger than you. He can run faster than me. ඔහුට පුළුවන් ගොඩක් හයියෙන් දුවන්න මට වඩා. He can run faster than me. Number 7. Both. Both කියන වචනය පාවිච්චි කරන්නේ දෙකම යුගලයම ගැන කියන්න, දෙකක් ගැන කියන්න තමයි both කියන වචනය පාවිච්චි කරන්නේ. I like both. මම දෙකටම කැමතියි. They are both good. ඒගොල්ලෝ දෙන්නම හොඳයි. They are both good. They are both in the room. දෙන්නම ඉන්නේ කාමරය ඇතුලේ. They are both in the room. Hold the ball in both hands. බෝලය අත් දෙකෙන් අල්ල ගන්න. Hold the ball in both hands. You and he are both very kind. ඔබයි ඔහුයි දෙන්නම ඉතාමත්ම කරුණාවන්තයි. You and he are both very kind. Number 8. Last. Last කියන වචනේ තේරුම ඕගොල්ලෝ දන්නවා ඇති. අන්තිමට අවසානයේටම කියන එක තමයි last කියන එකේ තේරුම. හැබැයි පාවිච්චි කරන විදිය දැනගෙන හිටියද? මෙන්න මෙහෙමයි පාවිච්චි කරන උදාහරණ වලින්. She came last. ඇය ආවේ අන්තිමට. ඒ කෙල්ලාවේ අන්තිමට. She came last. I moved last month. move කියලා කියන්නේ එක තැනක ඉඳන් තව තැනක පදිංචියට යනවාට මම ගිය මාසේ තමයි පදිංචිය වෙනස් කළේ. I moved last month. I bought it last week. මම ගිය සතියේ තමයි ඒක මිලට ගත්තේ. I bought it last week. It was hot last night. ඊයේ රෑ නම් හරිම රස්නේ. It was hot last night. I slept well last night. ඊයේ රෑ මම හොඳට නිදාගත්තා. I slept well last night. Number 9. Even. Even කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාවලට වගේම පවා වත් මෙහෙම උවත් වගේ තේරුම් even වල තියෙනවා. හැබැයි භාවිතයේදී තමයි ඔයාලට හොඳට මේක තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. 12 is an even number. 12 කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක්. ඔත්තේ ඉරට්ටේ කියලානේ කියන්නේ. ඔත්තේ සංඛ්‍යාවලට කියන්නේ odd numbers කියලා. ඉරට්ටේ සංඛ්‍යාවලට කියන්නේ even numbers කියලා. ඉතින් 12 කියන්නේ ඉරට්ටේ සංඛ්‍යාවක්. 12 is an even number. Even I can believe that. මට ඒක හිතා ගන්නවත් බෑ. Even I can believe that. She didn't even try to help. ඇය උදව් කරන්නවත් හැදුවේ නෑ. උදව් කරන්නවත් උත්සාහ කළේ නෑ. She didn't even try to help. He had to work even on Sunday. ඔහුට වැඩ කරන්නට සිද්ධ වුණා ඉරිදාත්. He had to work even on Sunday. I have to go even if it rains. මට යන්න සිද්ධ වෙනවා වැස්සත් නැත්නම් වැස්සේ පවා මට යන්න සිද්ධ වෙනවා. I have to go even if it rains. Number 10. early. early කියන්නේ කලින්ම කියන එක. ගොඩක් උදෙන්ම කලින්ම දෙයක් කරනවා නම් early කියන්න පුළුවන්. Let's leave early. අපි කලින්ම පිටත් වෙමු නේද එහෙනම්. Let's leave early. You've come too early. ඔයා ඇවිල්ලා තියෙන්නේ ගොඩාක් කලින්. You have කියන එක තමයි you've come too early කියන්නේ. Why did you come early? ඇයි ඔයා කලින්ම ආවේ? Why did you come early? My mother gets up early. සාමාන්‍යයෙන් අම්මලා උදෙන්ම නැගිටිනවනේ. මගේ අම්මා උදෙන්ම අවදි වෙනවා. My mother gets up early.
They agreed to start early. ඒගොල්ලෝ එකඟ වුණා කලින්ම ආරම්භ කරන්න, කලින්ම පටන් ගන්න. They agreed to start early. දැන් වචන 10 අවසන් වෙනවා. දැන් ඔයාට පුළුවන් ද මේ වචන 10 මතකයෙන් කියන්න සහ එක උදාහරණයක්වත් කියන්න. මේ උදාහරණ කියද්දි මම කියපු උදාහරණම අවශ්‍ය වෙන්නේ නැහැ. නිවැරදිව මේ වචනේ තේරුමෙන් උදාහරණයක් හොඳටම ඇති. try කරන්න වචන 10ම මතකයෙන් කියන්න. පුළුවන් ද වචන 10ම මතකයෙන් කියන්න? කාටද පුළුවන් උනේ? පහලින් කොමෙන්ට් කරගෙන යන්න. එහෙනම් next video එකකින් ඉක්මනින් හමු වෙමු.